මේ අපේ ඉලන්දාරියා 2020 වල ගත්ත එක දැන් නම් ඉන්නේ නෑ. මේ ඉන්නේ ඉස්සරහම පේළියේ බෝලේ අරන් ඉන්න කෙනාට බෝලේ අරන් ඉන්න කෙනාගේ පේළියේ කන්නඩි දෙකක් දාන් ඉන්නේ අපේ අප්පු සිඤ්ඤෝ. අපේ අප්පු සිඤ්ඤෝ ඉන්නේ. බෝ දැන් ආසාවකට ෆොටෝ එකකට ඉන්නේ. දැන් මේවා තමයි දාන්නේ. ඔයා YouTube දාන්නද? ඔයාගේ YouTube දාන්නද කියලා අහන ෆොටෝ ගන්නකොට. කැමති නෑ. බලන්නකෝ ඉලන්දාරියා දැන් ඉන්න ලස්සන. චූටි කාලේ ඉලන්දාරියා එකක් පෙන්නන්නද? මේ තියෙන්නේ. නෑ මේ දුවගේ ප්‍රයිමරි එකේ ෆස්ට් ඉයර් එකේ මේ පුතාගේ. මේකේ මේ ඉන්නේ කන්නඩි දාලා ඉන්නේ. කන්නඩි දාලා අප්පු මේ ඉන්නේ. දැන් කොහොමද? අනේ හරි හොඳ ටීචර්ස්ලා නේ හිටියේ. තාම මේගොල්ලන්ට කතා කරන මේ ටීචර්ස්ලා. 2010 එප්සම් නෝමල් ප්‍රයිමරි එකේ කන්නඩි දාගෙන බෝල ගෙඩියා. ඒක දැන් කොහොමද? දැන් කොහොමද ඉලන්දාරියා? මේ ඉන්නේ. සපුරාම වෙනස්. කොමල මනමාල හිනාවකුත් තියාගෙන ඉන්නේ. කටේ තද කරගෙන දත් පෙන්නන්නේ නැතුව. හොඳයි ඕකේ..